එයා වෙනස් පරිසරයකින් ආපු කෙනෙක්, මම වෙනස් පරිසරයකින් ආපු කෙනෙක්. අපි හැමෝම වෙනස් වෙනස් විදිහේ පරිසරවල වලින් ආපු මිනිස්සු සහ අපි හිතන පතන විදිය පට්ට වෙනස් එකිනෙකාට අනුව. සමාන තැන් තියෙනවා, නමුත් වෙනස්. එතකොට තමන්ට ආවේණික වෙච්ච ප්‍රශ්න වගයක් තියෙනවා අර අපි බලාපොරොත්තු වෙන දේට යන්න බැරි වෙන්න. හරිද? හිතන්න ඔයාගේ තැන ඉඳන් ඔයාගේ ගමට, ඔයාගේ ටවුන් එකට යන්න ඔයාට ඕනේ. හැබැයි කෙනෙක්ට යන්න තියෙන්නේ ඇලක් එහා පැත්තේ, ඇලක් හරහා. ඔයාට යන්න තියෙන්නේ ඒ දණ්ඩක් හරහා. එතකොට ඔයා ඒ දණ්ඩ යන විදිය ඔයා ඉගෙන ගන්න ඕනේ. අරයා ඇල තරණය කරන විදිය ඉගෙන ගන්න ඕනේ. එහෙම වුණාට පස්සේ අර අතෙන්ට යන්න පුළුවන්. ඒක නිසා බලන්න ඔයාට තියෙන ප්‍රශ්නේ මොකක්ද කියලා. ප්‍රශ්නේ මොකද්ද? ඒ ප්‍රශ්නේ විසඳ ගන්න ඔයා මොකද්ද කරන්න ඕනේ කියලා හොයලා ඒ දේවල් කරන්න.